කොහොමද ඔයාලට හැමෝම හොඳින් පරිස්සමෙන් ඉන්නව නේද? අද ගොඩාක් විශේෂ මීට කලින් කවුරුත් මොවට කියලා දුන්නේ නැත්තේ ලස්සන වෙන්න පුළුවන් ඖෂධීය වතුර සත්කාරයක් ගැන කියලා දෙන්නයි මේ හදන්නේ. ඖෂධීය වතුර සත්කාරයක් කිව්වම ලස්සන වෙන්න කොහොමද මේක යොදාගන්නේ? එතකොට මේ වතුර සත්කාරයෙන් ඔයාගේ සමට තියෙන වාසිය මොකක්ද? ඖෂධීය වතුර සත්කාරයක් කිව්වම මේ වතුර එක හදන්න යොදාගන්න ඖෂධීය සත්කාරය මොකක්ද කියලාත් ඔයාට හිතනවා නේද? මෙන්න මේ වගේ ප්‍රශ්න ගොඩාක් ඔයාට ඔන්න දැනටමත් ඔළුවට ආවා. ඒක නේද ඇත්ත? ඉතින් වීඩියෝ එක හොඳට බලන්නකෝ. මේ සත්කාරය ගොඩාක් රිසර්ච් කරලා හොඳම ප්‍රතිඵල එක හොයාගත්ත අලුත්ම ක්‍රමයක්. හොඳ දෙයක් ලැබුණ ගමන්ම මට මුලින්ම මතක් වෙන ඔයාලව. ඉතින් ඒ නිසා කිසිම රහසක් නැතුව අද හැමදේම ඔයාට කියලා දෙන නිසා වීඩියෝ එක අන්තිම වෙනකන් අනිවාර්යෙන්ම ඔයා බලන්න. තව දෙයක් හරිම ආදරෙන් ඔයාට මතක් කරනවා Slviki Media YouTube channel එකේ වීඩියෝ බලන්නේ තාමත් subscribe නොකරනම් subscribe කරන්න. bell icon එක click කරලා තියන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන්ම notification එකකින් ඔයාට එවලෙම බලන්න පුළුවන්. මේ ඖෂධීය වතුර එක ඔයාට ඕනෑම පැක් එකක්, ස්ක්‍රබ් එකක්, ක්ලෙන්සර් එකක්, මසාජ් ජෙල් එකක් හරියටම කිව්වොත් ඕනෑම සත්කාරයකට ඔන්න පාවිච්චි කරන්න පුළුවන්. ඒක කරගන්න නිවැරදි ක්‍රමයක් මම වීඩියෝ එකේ කියලා දෙනවා. එතකොට ඔයාට ලැබෙන ප්‍රතිඵලය ගොඩක් හොඳට ලබා ගන්න පුළුවන් මේ ඖෂධීය වතුර සත්කාරය පාවිච්චි කරාම ඔයා හදන සත්කාරවලට. ෆේස් මිස්ට් එකක්, බොඩි මිස්ට් එකක් විදිහටත් සමේ තෙතමනිය ආරක්ෂා කරලා සමේ තියෙන පැහැපත් බව වැඩි කරන්නත් මේ ඖෂධීය සත්කාරය උදව් වෙනවා. මෙන්න මේ වගේ වාසි රසක්ම ලබා ගන්න පුළුවන් අද මම ඔයාට මේ කියලා දෙන්න යන ඖෂධීය විශේෂ සත්කාරය කරනකොට. දැන් ඉතින් යමු අපි බලගත්තු ඖෂධීය වතුර සත්කාරය හදාගන්න අවශ්‍ය දේවල් මොනවද කියලා බලන්න. මේ සත්කාරය කරගෙන යන අතරතුර මම ඔයාට මේ හැම දෙයකින්ම ලැබෙන වාසිත් එක්ක තවදුරටත් මේ ගැන කියලා දෙන්නම්. අවශ්‍ය වෙන්නේ මෙන්න මේ දේවල්. වෙනිවැල් ගැට, රත් හඳුන්, වැල්මී, කුරුඳු, සුදු හඳුන් සහ උළුහාල්. මේ හැමදේම ගන්න බලන්න. මම ගන්නේ කෑලි නිසා මේ ප්‍රමාණය මට හොඳටම ප්‍රමාණවත්. ඔයා මේ දේවල් කුඩු වශයෙන් ගන්නවා නම් හරියටම හැම එකකින්ම තේ හැඳි එක බැගින් එකතු කරගන්න. කුරුඳු කෑල්ල නම් ගොඩාක් පොඩි එකක් ගන්න. ගොඩාක් ගන්න එපා. එහෙම වුණොත් කුරුඳු වල තියෙන සැර ගොඩක් වැඩි නිසා සමට දැවිල්ලක් එන්න බලයි. ඒ නිසා ඊටමත් පොඩි කෑල්ලක් ගන්නවා නම් තමයි ගොඩක්ම හොඳ. දැන් යමු අපි විශේෂ ඖෂධීය සත්කාරය හදන ක්‍රමය බලන්න. පිරිසිදු භාජනයක් අරගෙන ඒකට මේ හැමදේම සෝදලා පිරිසිදු කරලා එකතු කරගන්න. දැන් වතුර මිලිලීටර් 500ක විතර ප්‍රමාණයක් එකතු කරගන්නයි තියෙන්නේ. දැන් ඉතින් සාමාන්‍ය ගින්දරේ මේ ටික හොඳට රත් කරගන්නයි තියෙන්නේ. හදන්න ගත්ත වෙලේ ඉඳන් හරියම නැවුම් සුවඳක් එනවා. ඔයත් හදනකොට බලන්නකෝ. ටිකෙන් ටික වතුර එක රත් වෙලා පදමට එනවා. වීඩියෝ එක ඔන්න බලන්න දිගටම. මම ඔයාට දැන් මේ ඖෂධීය වතුර සත්කාරය ගැන තවදුරටත් විස්තර කරන්නම් මේවයින් තියෙන වාසි ගැන. වෙනිවැල් ගැට වලින් ඔයාගේ සමට පැහැපත් කහ පාටක් ලබා දෙනවා. ඒ වගේම සමේ තියෙන අඳුරු ස්වභාවය අවුවට පිච්චෙන සමේ ඇතිවන අඳුරු බව නැති කරන්න වෙනිවැල් ගැටවලට පුළුවන්. බ්ලීචින් ක්‍රීම් නිසා බ්ලීචින් ආසාදිත උන කෙනෙක් නම් ඔයාට මෙන්න මේ සත්කාරය ගොඩක් හොඳයි. මොකද සමේ තියෙන විස ටික ඉවත් කරලා සම සුව කරන්න වෙනිවැල් ගැට උදව් වෙන නිසා. විශේෂම දේ තමයි කුරුලෑ නිසා ඇති වුණ ඕපන් පෝස්, ඒ කියන්නේ සිදුරු ඉවත් කරලා පැහැපත් ලස්සන සමක් ලබා ගන්නත් ඔන වෙනිවැල් ගැට උදව් වෙනවා. මේ ඖෂධීය වතුර සත්කාරයේ අඩංගු කුරුඳු වලින් ඔයාගේ සමේ තියෙන කුරුලෑ තෙල් අධික බව පාලනය කරලා සමේ තියෙන පැහැපත් බව ආරක්ෂා කරනවා. අද මම මේ ඖෂධීය සත්කාරය හදන්න ගත්තේ අපේ ගෙදර හැදිච්ච කුරුඳු ගහකින් ගත්ත කුරුඳු කෑල්ලක්. හරියම පොඩි කෑල්ලක් එකතු කරගන්න. සැර වැඩි වුණොත් මම මුලින් කිව්වා වගේ සමට ටිකක් දන ගතියක් එන්න පුළුවන්. මේ කුරුඳු එකතු කරන නිසා ඖෂධීය ගුණයට අමතරව හරිම නැවුම් සුවඳකුත් ලබා ගන්න පුළුවන්. සමේ තියෙන පිග්මන්ටේෂන් වගේ කළු පාට පැල්ලම් ඉවත් කරගන්නත් කුරුඳු වල තියෙන කුරුඳු සාරයට පුළුවන්. වැල්මී වලින් සමට පැහැපත් බවක් ලබා දීලා සමේ තියෙන කුරු
කුරුලෑ කළු ලප ඉවත් කරන්න උදව් වෙනවා. දැන් ගොඩක් නිෂ්පාදනවල වැල්මි අඩංගු වෙනවා. ලිකොරයිස් ෆේස් වොෂ්, එතකොට ක්‍රීම්, ස්ක්‍රබ් දැන් වෙළඳ පොලේ ගන්න තියෙනවා. සමට හානියක් නොකර ස්වභාවිකවම සම පැහැපත් කරන වටිනාම ඖෂධීය ගුණයක් තියෙන වැල්මි අද මේ ඖෂධීය වතුර එකේ තියෙන නිසා ඔයාට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. සුදු හඳුන් සහ රත් හඳුන් ගැන මම කලිනුත් ඔයාට වීඩියෝ වලින් කියලා දීලා තියෙනවා. සමේ තියෙන කුරුලෑ පාලනය කරලා සමට පෝෂණයක් සපයන රත් හඳුන් උදව් වෙනවා. ඒ වගේම සුදු හඳුන් වල තියෙන ඖෂධීය ගුණය නිසා සමේ තියෙන ආසාදන සුව කරලා පැහැපත් පැහැදිලි සමක් ලබා ගන්නත් උදව් වෙනවා. ලස්සන වෙන්න කැමති ඕනම කෙනෙක් ඔන්න අනිවාර්යයෙන්ම සුදු හඳුන් සහ රත් හඳුන් ඕගොල්ලෝ පාවිච්චි කරන ෆේස් පැක් වලට, බොඩි පැක් වලට, ඒ වගේම ස්ක්‍රබ් වලට, ක්ලෙන්සර්ස් වලට අනිවාර්යයෙන්ම හදද්දී යොදා ගන්නවා. ඖෂධීය වතුර සත්කාරයේ තියෙන උළුහල් වලින් මූලිකවම වෙන්නේ ඔයාගේ සමේ තියෙන ආසාදන සුව කරලා සමට ලස්සන පැහැපත් කහ පාටක් ලබා දෙන එකයි. ඊට අමතරව ඔයාගේ සමට අවශ්‍ය කරන පෝෂණය ලබා දීලා සමේ තියෙන නැවුම් බව ආරක්ෂා කරන්නත් උළුහල් උදව් වෙනවා. ඉතින් ඔයා හිතලා බලන්නකෝ මේ හැම ඖෂධීය ගුණයක්ම තියෙන විනිවැය ගැට, වැල්මි, උළුහල්, සුදු හඳුන්, රත් හඳුන්, කුරුඳු මේ හැම එකකින්ම හොඳම ගුණය එකතු කරලා තමයි අද මේ ඖෂධීය සත්කාරය හදලා තියෙන්නේ. ලැබෙන ප්‍රතිඵලයේ 100%ක්ම ලබා ගන්න පුළුවන් ඔයා හිතනවට වඩා ඉක්මනින්ම මේ ඖෂධීය සත්කාරය කරනකොට. මම මේ දේවල් ගැන ඔයාව දැනුවත් කරනකොට ඔයා දැක්කනේ ටිකෙන් ටික වතුර ටික රත් වෙලා හොඳට පැහිලා ඉවර වෙලා ඖෂධීය ගුණය හොඳට එකතු වෙනවා මේ වතුර එකට. මේ පදමට ගොඩාක් හොඳට නටනකම් වතුර ටික එන්න ඕනේ. දැන් ලිප නිවලා වාජනේ එළියට අරගෙන වහලා තියන්න හොඳට නිමනකම්. වහලා තියන්න අනිවාර්යයෙන්ම ඇරලා තියන්න එපා. ඉතින් මේක නිමුණට පස්සේ තමයි මම මේ වාට පෙන්නන්නේ. දැන් පිරිසිදු භාජනවලට මේ සත්කාරය පෙරලා දාගන්න ඕනේ. කෑලි වෙනුවට කුඩු පාවිච්චි කරපුවා ඉන්නවනම් රෙදි කෑල්ලක් තියලා ඒකට දාලා ඉවර වෙලා හොඳට පෙරලා වෙන් කරගන්න. වතුර ටික විතරයි අපි මේක සාමාන්‍යයෙන් දාලා තියාගන්නේ. ඒ නිසා ඔන්න හොඳට ඒක පෙරලා ගන්න වග බලා ගන්න මේ දේවල් කුඩු වශයෙන් ගත්තා නම්. මම ස්ප්‍රේ බොටල් එකකටත් දාලා වෙනම තියාගන්නවා. මොකද බොඩි මිස්ට් එකක්, ෆේස් මිස්ට් එකක් විදිහටත් මම මේක පාවිච්චි කරන නිසා. මේ ඖෂධීය වතුර සත්කාරය හදනකොට වැඩිපුර හදාගන්න. මොකද මේක ෆ්‍රිජ් එකේ ඔයාට මාස 2ක කාලයක් තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ෆ්‍රිජ් එකට දාන්නේ නැතුව එළිය තියාගෙන පාවිච්චි කරනවා නම් මාසයක කාලයක් තියාගෙන පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් ඒක විශේෂ වාසියක් නිසා හදනකොට ටිකක් වැඩිපුර හදාගන්න. මම මේ විදිහට පිරිසිදු භාජන වලට දාලා ෆ්‍රිජ් එකේ තියාගෙන තමයි පාවිච්චි කරන්නේ. දැන් යමු විශේෂ ඖෂධීය සත්කාරය පාවිච්චි කරන්න ඕන හරිම ක්‍රමය බලන්න. මම ඔයාලට කියවනේ පැක් වලට, ස්ක්‍රබ් වලට, ක්ලෙන්සර්ස් වලට, මසාජ් ජෙල් මේ ඕනම සත්කාරයකට මේ ඖෂධීය වතුර සත්කාරය පාවිච්චි කරන්න පුළුවන් කියලා. මම හදන ෆේස් පැක් එකට මේ ඖෂධීය සත්කාරය කොහොමද පාවිච්චි කරන්න කියලා දෙන්නම්. මම මේ දැන් ඔයාට පෙන්නන පැක් එකට කඩල පිටි සහ සුදු හඳුන් එකතු කරලා තියෙනවා. ඒකට මම හදපු ඖෂධීය වතුරකින් මේස හැඳි 2ක ප්‍රමාණයක් එකතු කරලා තමයි හොඳට මිශ්‍ර කරගත්තේ. රෝස වතුර සාමාන්‍ය වතුර වෙනුවට පැක් එකකට මිශ්‍ර කරද්දී මෙන්න මේ වගේ ඖෂධීය වතුර ටිකක් එකතු කරලා බලන්න. ලැබෙන ප්‍රතිඵලය වෙනදට වඩා ගොඩක් හොඳට ලැබිලා තියෙනවා. ඔයාට බලා ගන්න පුළුවන් මේක වොෂ් කරාට පස්සේ. ඉතින් ඔයා පැක් එකට එකතු කරන දේවල් වල තියෙන හොඳම ගුණය හොඳට මිශ්‍ර වෙලා සමට උරාගෙන හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න මේ විශේෂ ඖෂධීය සත්කාරය ඔයාට උදව් වෙනවා. වෙනදට වඩා ඇප්ලයි කරාම පැක් එක හොඳට සමට වේලිලා සමේ තියෙන නැවුම් බව පැහැපත්ව වැඩි කරලා තියෙනවා කියලාත් ඔයාට බලා ගන්න පුළුවන් අවසානයේදී. මම ඔයාට ස්වභාවික සත්කාර ගොඩාක් කියා දීලා තියෙනවා අපේ සම සම්බන්ධව කරන්න පුළුවන්. ඉතින් ඒ හැම සත්කාරයකටම ඔයාට පුළුවන් මේ ඖෂධීය සත්කාරය යොදා ගන්න. මොකද කිව්වොත් මේක ගොඩක් හොඳයි. මොකද අපිට අවශ්‍ය කරන ගොඩක් හොඳ බලගතු ඖෂධීය වටිනාකමක් තියෙන දේවල් එකතු කරලා තමයි විශේෂ ඖෂධීය වතුර සත්කාරය හදාගත්තේ. ඉතින් මට ලැබුණු ප්‍රතිඵලත් එක්ක මම ඔයගලන්ට කිසිම රහසක් නැතුවද හැමදේම කියලා දුන්නා. ඒ නිසා ඔයත් try කරලා බලන්න. පැක් එක හොඳට වේලුණාට පස්සේ ඔයාට පුළුවන් මේ විදිහට ඖෂධීය වතුර එක අපි දාගත්ත ස්ප්‍රේ බොටල් එක ස්ප්‍රේ කරගන්න. මේ විදිහට ස්ප්‍රේ කරාම තෙත් වෙනවා. තෙත් වුණාට පස්සේ ස්ක්‍රබ් කරලා ඉවරලා වොෂ් කරලා ඉවත් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට පැක් එකක්.
ඊට පස්සේ ඔයාට පුළුවන් සාමාන්‍යයෙන් ඔයා ෆේස් මිස්ට් එකක් බොඩි මිස්ට් එකක් විදිහට උනත් මේක පාවිච්චි කරන්න. හැමදාම උනත් කමක් නැහැ ෆේස් මිස්ට් එකක් බොඩි මිස්ට් එකක් විදිහට පාවිච්චි කරන්න. හරිම නැවුම් සුවඳක් තියෙනවා. සුදු හඳුන් වල සුවඳ, රත් හඳුන්, ඒ වගේම කුරුඳු මේ හැම දෙයකම එන හොඳම සුවඳ වන අඩංගු වෙන නිසා ස්වභාවික සුවඳකාරක තමයි ඔන්න අඩංගු වෙන්නේ. ඉතින් මේ විදිහට තමයි අද විශේෂ ඖෂධීය වතුර සත්කාරය කරගන්නේ. ඉතින් මේක ඉක්මනටම ඔයගලන්ට කියලා දෙීමේ උවමනාවක් මට තිබ්බා. මොකද ලැබිච්ච ප්‍රතිඵලයත් එක්ක මම ගොඩක් ආසාවෙන් මේ ගැන ඔයගලන්ට කියන්න බලාගෙන හිටියේ. අන්න ඒ නිසා ඔන්න ඉක්මනින්ම වීඩියෝ එකක් කරලා ඔයගලන්ට කියලා දුන්නා. පුළුවන් තරම් තියෙන දේවල් ටික එකතු කරලා හදාගෙන ඔයත් ප්‍රතිඵලය මට කියන්න අනිවාර්යෙන්ම. ඉතින් තව විශේෂ දෙයක් කියන්න ඕනේ. මම අර මේ ඖෂධීය වතුර සත්කාරය හදාගන්න පාවිච්චි කරපු දේවල් තියෙනවනේ. ඒ දේවල් විසික් කරන්නේ නැතුව මම මෙන්න මේ විදිහට දාලා තියාගත්තා. හරිම සුවඳයි. නිකන් අර නැවුම් සුවඳක් තියෙන නිසා ටික දවසක් තියාගෙන ඉඳලා මම මේක විසික් කරනවා. ඉතින් ඒකත් පොඩ්ඩක් ඔයත් හිතලා බලන්න. නිකන් විසික් කරලා දානවට වැඩිය මේ විදිහට පොඩි නිර්මාණාත්මක විදිහට දෙයක් කරලා ගේ ඇතුලින් තියෙන හරිම සුවඳයි. ඉතින් ඒකත් ඔයාට පුළුවන් නම් try කරලා බලන්න. ඉතින් මම දන්න විදිහට මම කරන හැමදේම හොඳම විදිහට ඔයගලන්ට කියා දෙන්න තව ඉදිරියටත් සූදානම්ින් ඉන්නවා. තවත් මේ වගේ වටිනා වැදගත් වීඩියෝවක් අරගෙන ඉදිරියටත් මම එන්න සූදානම්. හැමදාමත් ආදරයෙන් ලෙන්ගතුකමින් මාත් සමග රැඳී සිටින්න. බොහොම ස්තුතියි. ගොඩක් ආදරෙයි.